ගුරුන්වහන්සේ පිටිය ලෑස්ති. අඩු මොකුඩ බාරේ හොඳ පස් මල්ල එහෙම. එහෙමයි ගුරුන්වහන්සේ. හොඳයි එහෙනම්. හැමෝම ඔය ඇඳගෙන ඉන්න ඔය හත්තට පොළකින්. මුං ග්‍රීන් මිස්ටර් පිස්ස කෙලියට පිටි අරගෙන යක්කු පිටියට ඕවා තනකොළ මිලියට කොපල කැපෙන්නේ නැති පිටියක් හිමි වෙලා බෝල නොකැපී පලයන්. ඉරි දෙවි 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 අනුභාවයෙන් සම්මි අප්පච්ච දෙයියෝ කෙලවෙන්න සුගර දැඩි ආටක නාටක නටන්නා මේ ඇත්තන්ට දෙන්නමයි දෙයියෝ. දස්සානකට කිරියම් මවන්න අසරන් යන ඔළුවට පෑදෙන්න ඉනි මාවරන්න අතට පොල්ලෙන් තලන්නට. බෝලෙන් වැඩ දාන්නටත් පස්ස මහා මෙරු පර්වතයක් අන්නාම ලංකයාගේ හයක් හතරක් තලා ගන්නටත් ධනුත්තරයන් වික දෙක තුනක් ගලවා ගන්නට ලැබෙන්නත් දෙයියෝ බප්පු. ඇයි පැතුම්? නෑ නෑ ඌට ඕනේ නෑ. ගාල්ල කොළොන්දට කන්ද උදරට පොක් පරම්පරාවන්ද සීමාව මේ අටමෝල කෙළියේ නාංගම්පත්ත උඩ ඒවා යට ඒවා තුම්පනේ මට්ටක් ඔය කඩවර යටවර තිත්ත පජ්ජල කොම කඩවල එකි නොකි මේ ගම්පත්තු බෝල කෙළියට උපා අපන් ඇති උණ්ඩ කෙලවෙන්නමයි දෙයියෝ. මෙවර විස්තර විස්තර කප්පක උස්සන්ට පුවන්ස ගැල්ම බැල දෙන්නයි අවසරයි අවසරයි අවසරයි. හරි බලන්න හරියන්නේ නෑ. මේ නූල් ටික අරන් ගිහින් අනිත් ටීම් වල උන් පිටෙන් ඇතුල් වෙද්දි හරහට දාපල්ලා. ඔය නූල් ටික පනගත්තම කප් එක අපේ. උන් කටවල් වරද්ද ගන්නව නෙවෙයි. එහෙමයි ගුරුන්වහන්සේ. මේ එක්ස්කියුස් මී ගුරුන්වහන්සේ, මේ බෝලේ එහෙම ජීවන් කරලා දෙන්න බැරිද? බෝලේ මගෙන් කුණු අර පහ ගන්න එපා.